බලමු අපි රසායනික කර්මාන්ත ගැන තමයි ඉස්සෙල්ලා කතා කරන්නේ. අපි රසායනික කර්මාන්ත ගැන කතා කරලා අපි අන්තිමට කතා කරනවා අපි සිග්මංකනය ගැන අන්තිමට කතා කරනවා. මොකද මේ සැරේ සිග්මංකනේ කෙටි ප්‍රශ්නය වෙයි කියලා මං හිතන නිසා. හරි, රසායනික කර්මාන්තවල අපි මුලින්ම කතා කරනවා 5M සංකල්පය ගැන. ඒකෙදී මුලින්ම මුදල්, money, manpower, machine, method සහ materials. මුදල්, මිනිස් බලය, යන්ත්‍ර, ක්‍රමවේද සහ අමුද්‍රව්‍ය. අපිට කර්මාන්තයක් පටන් ගන්නකොට ප්‍රධාන වශයෙන්ම මුදල් තියෙන්න ඕන. හරිද? ඊට අමතරව මේ 5M සංකල්පයේ ප්‍රධානම මෙතඩ් එක තමයි, ප්‍රධානම කරුණ තමයි මිනිස් බලය. හරිද? මිනිස් බලය නැත්තම් මුදල් තිබ්බට වැඩක් නැහැ, යන්ත්‍ර තිබ්බට වැඩක් නැහැ, ක්‍රමවේද තිබ්බට වැඩක් නැහැ, අමුද්‍රව්‍ය තිබ්බට වැඩක් නැහැ. ඒ නිසා 5M සංකල්පයේ ප්‍රධානම කරුණ තමයි මිනිස් බලය. හරි, මිනිස් බලය ඕන, යන්ත්‍ර තියෙන්න ඕන, ක්‍රමවේද තියෙනවා, අමුද්‍රව්‍ය තියෙනවා. හිතනවා රසායනික කර්මාන්තයක් පටන් ගන්නවා, ඔයාට මුදල් නැතුව එක පටන් ගන්න බෑ, මිනිස් බලයක් නැතුව ඔයාට පටන් ගන්න බෑ. ඒ වගේම මැෂින්ස් නැතුව පටන් ගන්න බෑ. මෙතඩ් එකක් ඔයා එක් කරන ක්‍රමවේද දන්නේ නැත්නම් ඔයාට එක් කරන්න බෑ. ඒ වගේම අමුද්‍රව්‍ය තියෙන්න ඕන. හරි, ඊට පස්සේ අපි ඊළඟ ස්ලයිඩ් එකට යනවා. 5S සංකල්පය මේක ඕන sort, ඉංග්‍රීසි වචන වලින් කියනවා නම්, සිංහලෙන් කියනවා නම් අනවශ්‍ය දේ ඉවත් කර වර්ග කිරීම, අවශ්‍ය සෑම දෙයක්ම පිළිවෙලකට ස්ථානගත කිරීම, පිරිසිදු කිරීම සහ පරීක්ෂා කිරීම, සම්මතයක් ඇති කර ගැනීම, ඉහත තත්ත්ව පවත්වාගෙන යාම. රසායනික කර්මාන්තයක් පටන් ගන්නකොට, කම්පැනි එකක් පටන් ගන්නකොට 5S සංකල්පය ඒ කම්පැනි එකේ ස්ටැබ්ලිෂ් කරන්න පුළුවන්. හරිද? බලමු අපි. ඉස්සෙල්ලම අනවශ්‍ය දේ ඉවත් කරගන්න ඕන. අවශ්‍ය සෑම දෙයක්ම පිළිවෙලට සකස් කරගන්න ඕන. පිරිසිදු කරලා පරීක්ෂා කරලා බලන්න ඕනේ. ඊට සම්මතයක් ඇති කරගන්න. මේ කියන්නේ මෙහෙම මේ බඩුව මෙතනින් තියන්න ඕන, මේ බඩුව මෙතනින් තියන්න ඕන. ඒ විදිහට සම්මතයක් ඇති කරගන්න ඕන. ප්‍රනීති මාලාවක් ඉහත තත්ත්වයන් පවත්වාගෙන යනවා තමයි 5S සංකල්ප අවසාන එක. හරි. මම හිතනවා මොනවද මේ පැහැදිලි ඇති කියලා. අපි ළඟට අමුද්‍රව්‍ය යොදා ගැනීමේ සැලකිලිමත් යුතු කරුණු. ඔය රසායනික කර්මාන්තයක් පටන් ගන්නකොට ඔයා අමුද්‍රව්‍ය තෝරගන්නකොට අපි සැලකිලිමත් වෙන්න ඕන කරුණු කීපයක් තියෙන. එකක් තමයි පහසුවෙන් ළඟා වෙන්න ඕන. දැන් ඔයා හිතන ලංකාවේ ඔයා රසායනික කර්මාන්තයක් පටන් ගන්නවා, ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය ලංකාවේ නැහැ. ඉතින් පහසුවෙන් ළඟා වෙන්න බැරි නම් අපේ රසායනික කර්මාන්තයක් පටන් අරගෙන වැඩක් නැහැ. අමුද්‍රව්‍ය වලට පහසුවෙන් ළඟා වෙන්න පුළුවන්. ඒ වගේම ඉහළ සංශුද්ධතාවයකින් යුතු වීම. ඒ කියන්නේ අමුද්‍රව්‍ය ගොඩක් පිරිසිදු තත්ත්වෙන් ගන්න ඕනේ. නැත්නම් ඔයාට ඒවා පිරිපහදු කරන්නත් ඔයාට වෙනම ගාණක් යනවා. වගේම ඔයාට ඒ අමුද්‍රව්‍ය මේ ලිමිට් එකක් නැතුව කියන්නේ මේ විශාල ප්‍රමාණයෙන් වට ලබා ගැනීම හැකියාවක් තියෙන සරල කරුණු. හරි, ඊට පස්සේ රසායනික කර්මාන්ත ගැන නිර්වචනයක් තියෙනවා. රසායනික කර්මාන්තයක් කියන්නේ රසායනික කර්මාන්තයක් කරන රසායනික ප්‍රතික්‍රියා තුලින් රසායනික ඵල ලබා ගැනීමේ ක්‍රියාවලිය. රසායනික කර්මාන්තයක් කියන්නේ මොකක් හරි රසායනික ප්‍රතික්‍රියාවක් කරලා ඵලයක් ගන්න පුළුවන් නම් අපි ඒකට කියනවා රසායනික ප්‍රතික්‍රියාවක් කියලා. උදාහරණයක් විදියට කලින් සිලබස් එකේ තිබ්බ ඇමෝනියා නිෂ්පාදනය, කොස්ටික් සෝඩා නිෂ්පාදනය, සල්ෆියුරික් නිෂ්පාදනය වගේ දේවල්, හයිඩ්‍රොක්ලෝරික් අම්ල නිෂ්පාදනය, නයිට්‍රික් අම්ල නිෂ්පාදනය වගේ දේවල්. හරිද? හරි, ඊට පස්සේ අපි යනවා MSDS පත්‍රිකාව, Material Safety Data Sheet කියලා එකක් තියෙනවා. මේ කිරි ප්‍රශ්නයක් එන්න පුළුවන්. රසායනික නිෂ්පාදන සඳහා යොදා ගනු ලබන සංයෝග හා නිෂ්පාදන කරනු ලබන සංයෝග මගින් අහිතකර බලපෑම් ඇති විය හැකි නිසා මෙම සංයෝග ගබඩා කිරීම හා පරිහරණය සඳහා විධිමත් ක්‍රම අනුගමනය කළ යුතුය. ඒ සඳහා භාවිතා වන තාක්ෂණික තොරතුරු අඩංගු පත්‍රිකාව MSDS කියලා කියනවා. උදාහරණයක් විදිහට මම මෙහෙම කියන්නම්. හිතන්න ඔයා සල්ෆියුරික් අම්ලය නිෂ්පාදනය කරන කර්මාන්තයක් පටන් ගන්න හදන්නේ. එතකොට ඔයාට දැන් හිතන්න ඔයා සල්ෆර්, එතකොට සල්ෆියුරික් අම්ලය, එතකොට ඒ වගේ කෙමිකල්ස් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඒ කෙමිකල්ස් ගබඩා කරද්දී ඒ ගබඩා කිරීම පිළිබඳව විස්තර අන්න ඒ වගේ ඒ සංයෝග පිළිබඳව අහිතකර බලපෑම් පිළිබඳව මේවා අල්ලුවොත් මේ වෙන ඒ වගේ data ඇතුළත් පත්‍රිකාවකට අපි කියන MSDS කියලා. හරිද? දැන් ඔයාලට මෙන්න මෙහෙම කෙටි ප්‍රශ්නයක් දෙන්න පුළුවන් මෙතනින්. රසායනික නිෂ්පාදන සඳහා යොදා ගන්න ලබන සංයෝග හා නිෂ්පාදන කරන ලබන සංයෝග මගින් අහිතකර බලපෑම් ඇති විය හැකි නිසා මෙම සංයෝග ගබඩා කිරීම හා පරිහරණය සඳහා විධිමත් ක්‍රම අනුගමනය කළ යුතුය. ඒ සඳහා භාවිතා කරන තාක්ෂණික තොරතුරු අඩංගු පත්‍රිකාව පහත සඳහන් පිළිතුරු අතරින් කුමක්ද? 1. MCDC, 2. MSDC. ඒ විදිහට එක වගේ උත්තර පහක් දෙන්න පුළුවන්. උත්තරේ MSDS. හරි, අපි යමු ඊළඟට. මෙහි රසායනික ද්‍රව්‍ය ගබඩා කළ යුතු ආකාරය එහි මිනිස් ශරීරයට ඇති
කරන බලපෑම් ඒ ශේවන ආකාරය පරිසරයට හා ජලයට ඇති කරන බලපෑම් ඒ භාවිතා කරන ක්‍රමවේද සඳහන් වෙනවා. දැන් මෙන්න මේකනුත් කෙටි ප්‍රශ්නයක් දෙන්න පුළුවන් ඔයාලට මෙන්න මේ වගේ MSDS පත්‍රිකාවේ පත්‍රිකාව මගින් පත්‍රිකාවේ සඳහන් වන්නේ කුමන කරුණුද? පාත් සඳහන් මේ වගේ කුමන කරුණුද? එතන නොගැලපෙන කරුණු තෝරන්න කියලා තියෙනවා. හරිද? එතකොට ඔයාලට නොගැලපෙන කරුණු තෝරගන්න මේ තියෙන කරුණු ටික දැනගෙන ඉන්න ඕනේ. ගබඩා කළ යුතු ආකාරය, එහි මිනිස් ශරීරයට ඇති කරන බලපෑම්, ඒ ශේවන ආකාරය, පරිසරයට හා ජලයට ඇති කරන බලපෑම්, ඒ භාවිතා කරන ක්‍රමවේද කියන කරුණු ටික ඔයාලට පුළුවන් වෙලා තියෙනවා. හරි, ඊට පස්සේ ප්‍රතික්‍රියා කුටීරය ගන්න. ප්‍රතික්‍රියා කුටීරය ගත්තට පස්සේ ප්‍රතික්‍රියා කුටීරයේ තියෙන විශේෂ ලක්ෂණ ටිකක්. එකක් තමයි කපාට. හරිද? ඒ කපාට තියෙන ප්‍රධාන හේතුව තමයි ඇතුළත පීඩනය වැඩි වුණොත් මේක පුපුරලා යන්න පුළුවන්. ඒ නිසා කපාට තියෙනවා. එතන තමයි පීඩන නිදහස් කරන්නේ. හරිද? ඒ වගේම පළ නිදහස් කරන්නත් කපාට තියෙනවා. හරිද? ඒ වගේම කවලම් කරන්න මිශ්‍රකයක් තියෙනවා. ඉතින් මේ අපි සාමාන්‍යයෙන් ප්‍රතික්‍රියා කුටීරයක් පාවිච්චි කරන්නේ රසායනික ප්‍රතික්‍රියාවක් සිද්ධ කරගන්න. මොකද අපිට බෑනේ අත උඩ තියාගෙන රසායනික ප්‍රතික්‍රියා කරන්න නේද? ඒ නිසා අවශ්‍ය කියන විශේෂයෙන් හදපු ප්‍රතික්‍රියා කුටීරයක් තියෙනවා. ඉතින් මේකේ විශේෂ දේවල් තියෙනවා, උෂ්ණත්වමානයක් තියෙනවා, පීඩනමානයක් තියෙනවා. මොකද හදිස්සියවත් පීඩනය වැඩිලා පිපිරෙන්න පුළුවන්. ඒ නිසා හරි අපි ඊළඟ මෙතඩ එකට යමු. අපි සබන් නිෂ්පාදනය ගැන කතා කරමු. සාමාන්‍යයෙන් සබන් විදියට හඳුන්වන්නේ මේ දම්ලවල සෝඩියම් ලවණ. සබන් වලට කියන තවත් නමක් තමයි දැන් අහන්න පුළුවන් මේ වගේ ප්‍රශ්නයක්. සබන් හඳුන්වන වෙනත් නාමයක් කොහොමද? පාත් සඳහන් වගේ. සාමාන්‍ය සබන් හඳුන්වන්නේ මේ දම්ලවල සෝඩියම් ලවණ. අපි දන්න සබන් හදන්නත් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ගන්නවා කියලා. ඒ නිසා මේ දම්ලවල සෝඩියම් ලවණ කියලා තමයි අපි සබන් කියලා හඳුන්වන්නේ. සබන් යනු නිර්ද්‍රවීය කොටස් සමග සම්බන්ධ විය හැකි ජල බීතික හයිඩ්‍රෝකාබන් වලිගයක් හා ජල සමග දිවිද්‍රව බන්ධන සාදා ගන්නා ජලකාමී සෝඩියම් ලවණ හිසක් ඇති සංයෝග වේ. හරිද? අපි සාමාන්‍යයෙන් මේ තියෙනවාට පේනවා ඩිස්ප්ලේ එකේ ජලකාමී හිසක් තියෙනවා, ජල බීතික වලිගයක් තියෙනවා. හරිද? දැන් ජල බීතික කියන්නේ මොකක්ද? ජල බීතික කියන වචනේ තේරුම මොකක්ද? ජල බීතිකාව. ඒකේ තේරුම තමයි ජලයට කැමති නෑ. හරිද? ජලකාමී කියන්නේ ජලයට කැමති. ඉතින් මෙන්න මේ සබන් ගත්තට පස්සේ මේ සබන් වල ඒ සබන් අණුවේ කොටස් දෙකක් තියෙන ජලකාමී හිස යා ජලයට කැමති, ජල බීතික වලිගය යා ජලයට කැමති නෑ. අන්න ඒ වගේ දෙකක් තියෙනවා. හරිද? එතකොට ওই ජලකාමී හිසින්ද තමයි සබන් ජලය දිය වෙන්නේ. ජල බීතික වලිගය ඒ කොටස ජලය දිය වෙන්නේ නෑ. හරිද? ඒක සාමාන්‍යයෙන් ඔය මේ කුණු සමග කුණු රොඩු කියන්නේ ඒ තියෙන ඇඳුම් වල තියෙන ඒවත් එක තමයි යා දිය වෙන්නේ. හරිද? ඉතින් ඒ විදිහට තමයි මේක වැඩේ වෙන්නේ. හරි. අපි යමු ඊළඟ කොටසට. සබන් නිපදවීමේ ක්‍රියාවලිය ප්‍රධාන වශයෙන් සබන් නිෂ්පාදනය කරද්දී අමුද්‍රව විදියට පාවිච්චි කරන කොස්ටික් සෝඩා, සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්, ශාක සත්ව තෙල් සහ ලවණ. හරිද? සාමාන්‍ය ප්‍රධාන වශයෙන් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියන්නේ ශාක තෙල් තමයි පාවිච්චි කරන්නේ. සබන් කර්මාන්තයේදී මිශ්‍රණයේ පවතින ප්‍රධාන කලාප දෙකක් තියෙනවා. ජලීය සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කලාපය සහ සත්ව හා ශාක තෙල් කලාපය කියලා. හරිද? දැන් සබන් නිෂ්පාදනයේදී අපි කියන සපොනීකරණය කියලා. හරිද? සපොනීකරණ ක්‍රියාවලියේදී මේ මිශ්‍රණයේ තියෙනවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කලාපය සහ සත්ව හෝ ශාක තෙල් කලාපය කියලා කොටස් කලාප දෙකකට වෙන් වෙනවා. හරිද? සරල දෙයක්. ඊට පස්සේ සබන් නිෂ්පාදනයේ ප්‍රධාන ඵලය සහ අතුරු ඵල. ප්‍රධාන ඵලය තමයි අපිට ලැබෙනවා සබන්. අතුරු ඵලය විදිහට ලැබෙන ග්ලිසරෝල්. හරිද? අමුද්‍රව විදිහට පාවිච්චි කරන්නේ මොනවද? සෝඩියම් හයිඩ්‍රොක්සයිඩුයි ශාක තෙලුයි. හරි, අපි යමු ඊට පස්සේ අපි කතා කරන්න යමු කොහොමද අපි සබන් නිෂ්පාදනය කරන්නේ කියලා. හරිද? මං හිතනවා ආට කවුරුහරි පේන්නේ නැත්තම් කියන්න මට සබන් නිෂ්පාදන ගැලීම් සටහනක්. හරිද? හැමෝටම පේනවා ඇති කියලා හිතනවා. ඒකේ මම විස්තර කරන්නම් කොහොමද වෙන්නේ කියලා. පේන්නද? නෑ පේන්න. හරි, පොඩ්ඩක් ඉන්න. හරි, දැන් පේනවද? හරි. සබන් නිෂ්පාදන ගැලීම් සටහන තමයි මේ තියෙන්නේ ඔයාලට. මෙතන අපි තෙල් මිශ්‍රණය දානවා, ශාක තෙල්. හරිද? ශාක තෙල් ට්‍රයිග්ලිසරයිඩ් කියලාත් කියනෝනේ. ශාක තෙල් ටික දානවා. ඔව්, සබන් නිෂ්පාදනය දැන් තමයි පටන් ගත්තේ. මෙසේජ් එකක් දාලා තියෙනවා. තෙල් දානවා අපි ප්‍රතික්‍රියා කුටීරයට තමයි. දැන් මම කලින් කතා කරේ ප්‍රතික්‍රියා කුටීරයක් ගැන. ප්‍රතික්‍රියා කුටීරයට දානවා ශාක තෙල්, දාලා කොස්ටික් සෝඩා, සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියන එකක් දාන මේ ප්‍රතික්‍රියා කුටීරයට. ඔයාලට පේනවා දැන් ඩිස්ප්ලේ එකේ මම මවුස් එකෙන් ඒක රවුන්ඩ් කරනවා. හරි. ඊට පස්සේ මොකක්ද අපි කරන්නේ? ඔය ප්‍රතික්‍රියා කුටීරයට දැන් මෙන්න මෙහෙම දෙයක් වෙන්නේ. හරිද? දැන් ওই ප්‍රතික්‍රියාව සිද්ධ වෙනකොට ප්‍රතික්‍රියාව සිද්ධ වුණාට පස්සේ සාමාන්‍ය සබන් කියන්නේ
අපි නිපද වෙන සබන් හරිද මේ දම්වලවල සෝඩියම් ලවණ මේ ජලයේ දිය වෙන්නේ නැහැ හරිද ජලයේ දිය වෙන්නේ නැහැ ඒක ජලයේ පාවෙනවා හරිද ග්ලිසරෝල් ටික තමයි ජලයේ දිය වෙන්නේ හරිද ලවණ ද්‍රාවණය ඉතින් අපි මේකට ලවණ දැම්මට පස්සේ ජලයේ ඝනත්වය වැඩි වෙලා ජලයේ ඝනත්වය වැඩි වෙලා ලවණ නිසා ජලයේ ඝනත්වය වැඩි වෙලා මේ සබන් හොඳට පාවෙන්න ගන්නවා හරිද සබන් හොඳට පාවෙන්න ගන්නවා ඉතින් අපිට කලාප දෙකකට වෙන් වෙනතොර දැන් ලවණ දානක ප්‍රධාන හේතුව තමයි මේ ප්‍රතික්‍රියා කුටීරය තුල ඝනත්වය වැඩි කිරීම. ඝනත්වය වැඩි වුණාට පස්සේ සබන් සහ ග්ලිසරෝල් දැන් අතුරු පල්ලයක් විදිහට දැන් ග්ලිසරෝල් වෙන් වෙනවා. හරිද? එතකොට ඔයාලට මේ පේනවා ජලීය කලාපය ග්ලිසරෝල් අපිට මේකෙන් දැන් අර වෙන් වුණාට පස්සේ අපිට ග්ලිසරෝල් ටික විතරක් වෙනම ගන්න පුළුවන්. හරිද? ඒ ලවණ ද්‍රාවණය දාන ග්ලිසරෝල් දිය කරගන්න නෙවෙයි. ලවණ ද්‍රාවණයෙන් කරන්නේ ප්‍රතික්‍රියා කුටීරය තුල ඝනත්වය වැඩි කරලා සබන් ටික පා කරනවා. ග්ලිසරෝල් ටික හොඳට දිය කරගන්නවා. හරිද? ඕක තමයි කරන්නේ. ඉතින් එතකොට අපිට දැන් උතනින් අපිට ප්‍රතික්‍රියා කුටීරය හරහාම ලේසියෙන්ම ග්ලිසරෝල් ඉවත් කරගන්න පුළුවන්. හරිද? ග්ලිසරෝල් ඉවත් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේන පිරිපහදු නොකළ තෙත සබන් හැදෙනවා. හරිද? ඔයාලට තව දුරටත් මේක පිරිපහදු කරන්න ඕන නම් තවත් ලවණ ටිකක් දාන්න. ලවණ. හරිද? ලුණු ද්‍රාවණයක් දාන්න. හරිද? ලුණු ටිකක් දාන්න. හරිද? ලුණු ටිකක් දැම්මට පස්සේ ලුණු ද්‍රාවණයක් දැම්මට පස්සේ එතකොට තව තවත් අර ඝනත්වය වැඩි වෙලා ග්ලිසරෝල් තව චුට්ටක් හරි තියෙනවා නම් ග්ලිසරෝල් ටික දිය වෙලා අපිට අයින් කරගන්න පුළුවන් සබන් ටික පා වෙනවා. එතකොට අපිට සබන් තව දුරටත් වෙන් කරගන්න පුළුවන්. ඔච්චරයි ওই ලවණ ද්‍රාවණේ දාන්න එකේ ප්‍රධාන හේතුව. ලවණ ද්‍රාවණේ දාලා කරන්නේ ග්ලිසරෝල් ටික දිය කරගන්නවා. ඝනත්වය වැඩි කරලා සබන් ටික පා කරගන්න. එතකොට කලාප දෙකකට ඔක වෙන් වෙනවා. එතකොට අපිට ටක් ගාලා ග්ලිසරෝල් ටික ඉවත් කරගන්න පුළුවන්. මේ උඩ කොටසින්ම කියන්නේ ඒ ටික තමයි. හරිද? හරි. ඊට පස්සේ අපිට ලැබෙන ග්ලිසරීන් ඉවත් කරන ලද සෝදන ලද සබන්ද මේ ග්ලිසරීන් නෑ. හරිද? ග්ලිසරීන් නෑ. හැබැයි මේකේ තියෙනවා ලවණ ද්‍රාවණයක්. හරිද? ජලයත් එක්ක මික්ස් වෙලා තියෙන්නේ. හරිද? මේ ලවණ ද්‍රාවණය අපිට පුළුවන් ද සබනුත් තියෙනවා ලවණත් තියෙනවා. දැන් මොකද්ද අපි කරන්නේ? කේන්ද්‍රාපසරණය කියන ක්‍රියාවලිය කියන්නේ ඕකකින් අර බ්ලෙන්ඩර් එක තියෙන්නේ. දැන් බ්ලෙන්ඩර් එකේ පියන අයින් කරලා ඔයගොල්ලෝ එක කරකවලා තිනවද? එතකොට ඔයාලට පේනවා මේ ජල කලාපය වටේට යනවා අර ඝන කොටස් ටික මැදට එනවා. එහෙන් වෙන්නේ අර ඒ බර හින්දා හරිද මොකද ඔයා දන්නවා භ්‍රමණ චලිතයේ පාඩමේත් අපි කතා කරනවා මේ කේන්ද්‍ර අපසාරී තොරණය සහ කේන්ද්‍ර අභිසාරී තොරණය කියන. එතකොට ඔයාලට තේරෙනවා මේ කේන්ද්‍ර අපසාරණය අර භ්‍රමණ චලිතයේදී කේන්ද්‍ර අපසරණය නිසා බර අඩු අංශු ටික වීසි වෙලා යනවා. එතකොට අපිට පුළුවන් වටේට දැන් කැරකෙන ගමන් වටේට යනවා ජලය ටික මැදට එනවා ඝන ටික. එතකොට සබන් ටික තියෙද්දි අපිට බටයක් දාලා වටේට කැරකෙන ගමන් ජලය වෙන් කරගන්න පුළුවන්. ජලීය ලවණ වෙන් කරගන්න පුළුවන්. ඊට අපි ලැබෙන තෙත සබන් ජලය ඉවත් කරගලා තාම තෙත තියෙනවා. ඊට පස්සේ අපි දැන් අපි සබන් නිෂ්පාදනයට දාන ඕනේ සාමාන්‍ය උත්පේරක. හරිද? උත්පේරක එහෙම අයින් කරගන්න. දැන් උත්පේරකට වලට අමතරව ඔයා දන්නවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් තිබ්බොතින් චුට්ටක් හරි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් පොඩ්ඩක් හරි තිබ්බොතින් උතර ලොකු ප්‍රශ්නයක් වෙනවා. මොකක්ද දන්නවද? සබන් වල සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් තියෙනවා කියන්නේ සබන් ගානකොට නේ ඉක්මනට සුදු වෙන්න පුළුවන්. එතකොට වයිට්නින් ක්‍රීම් පාවිච්චි කරන්න ඕනේ නැහැ නේද? ඒ නිසා සබන් වල තියෙන ඔය සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දැන් සාමාන්‍යයෙන් දාලානේ කරන්නේ ප්‍රතික්‍රියාව නිසා ප්‍රතික්‍රියා නොකළ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් තියෙන පුළුවන්. ඒ නිසා අපි මොකද්ද කරන්නේ? සිට්‍රික් අම්ලය දානකොට. සිට්‍රික් අම්ලය දැම්මට පස්සේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මොකෝ වෙන්නේ? ඒක උදාසීන වෙලා ගිහලා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වල තියෙන ප්‍රබලතාව අඩු වෙලා යනවා. ඒක තමයි මෙතන තියෙනවට සිට්‍රික් අම්ලය දානවා කියලා. හරිද? එතකොට අපිට ලැබෙන උදාසීන කළ දුබල අම්ල සබන් ලැබෙනවා. හරිද? උදාසීන කළ දුබල අම්ල සබන් ලැබෙනවා. ඊට පස්සේ මේක අඩු පීඩන තත්ත්වයට තෙවියලා ගන්නවා. තව දුරටත් ජල ඉවත් කරන අඩු පීඩන තත්ත්වයට තෙවියලා ගන්නවා. හරිද? ඊට පස්සේ අපි ලැබෙන වියලි සබන්. හරිද? ඔන්න වියලි සබන් ලැබුණා. වියලි සබන් ලැබුණාට පස්සේ මේකට එක එක සුවඳ කාරක පිරවුම් ද්‍රව්‍ය දාලා ආකලන ද්‍රව්‍ය දාලා වෙළඳ පොළට ඇසුරුම් කරලා ලැබෙන ඕක තමයි සබන් නිෂ්පාදනයේ ක්‍රියාවලිය. හරි අපි ළඟට යමු. මං හිතනවා අනිත් ඩිස්ප්ලේ එක ඔයාලට පේනවා ඇති කියලා. එන්න හරි නේද? දැන් පේනව නේද? දැන් අපි සබන් නිෂ්පාදන කතා කරා. දැන් අපි කතා කරමු ජෛව ඩීසල් නිෂ්පාදනය ගැන. ජෛව ඩීසල් නිෂ්පාදනය ගැන කතා කරද්දී ඔයා දන්නවා දැනටමත් ඛනිජ තෙල් එහෙම නැත්නම් පෙට්‍රෝලියම් තෙල් කියන්නේ මේ කියන්නේ අර මොකද්ද පුනර්ජනනීය නොවන සම්පතක්. දැන් ඒක වැය වෙමින් තියෙන්නේ. තව ලෝකෙට පාවිච්චි කරන්න තියෙන 2030 වෙනකන් විතරයි. ඔයගොල්ලෝ ඒක දන්නවා. හරිද? ඉතින් ඒක නිසා මේ ජෛව ඩීසල් කියන concept එක ආවා. හරිද?
මේ ජෛව ඩීසල් කියන concept එක ආවා. ජෛව ඩීසල් වල කරන්නේ අපි මේ ශාක ප්‍රභව පාවිච්චි කරලා ඩීසල් නිෂ්පාදනය කරන්නේ. දැන් මේකේ වාසි වගේම අවාසිත් තියෙනවා. හරිද? ජෛව ඩීසල් වල වාසි තමයි මම මෙතන දාලා නැහැ. ජෛව ඩීසල් වල වාසි තමයි මේ ජෛව ඩීසල් නිසා පරිසර කියන්නේ කාබන් කියන්නේ වායුගෝලයේ කාබන් ඩයොක්සයිඩ් ප්‍රතිශතය වැඩි කරන්න දායක වෙන්නේ නැහැ. කියන්නේ සාමාන්‍යයෙන් පරිසර දූෂණය වෙන්නේ නැහැ ජෛව ඩීසල් නිසා. ඒ වගේම තව වාසි තියෙනවා දැනට පවතින ඩීසල් එන්ජින් සඳහාද මේක පාවිච්චි කරන්න පුළුවන් නේද? ඔයගොල්ලෝ ගෙදර ඩීසල් එන්ජින් එකක් තියෙනවනේ මේ ජෛව ඩීසල් දාලා පාවිච්චි කරන්න පුළුවන්. හරිද? ඉතින් ඒ වගේම සාමාන්‍යයෙන් නිෂ්පාදන ක්‍රියාවලිය සරලයි මේකේ. ඒ වගේ තමයි සාමාන්‍යයෙන් ගන්න වෙන්නේ. හරි අවාසි විදියට මේකේ කතා කරනවා ප්‍රධාන වශයෙන්. දැන් ජෛව ඩීසල් නිෂ්පාදනය කරන ශාක වලින් ඉතින් ශාක ඩීසල් නිෂ්පාදනයේට ශාක වැව්වට පස්සේ මිනිසාගේ ආහාරය සඳහා ශාක මදි වෙනවානේ. එතකොට කෘෂිකාර්මික කටයුතු සඳහා ශාක මදි වෙනවා. මේ වගේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඒ වගේම දැන් ශාක තෙල් වලින් හදනවා කියන්නේ සාමාන්‍යයෙන් එන්ජින් හෝස් වල දිලීර වර්ග ඇති වෙන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්නක් තියෙනවා. ඒ වගේම මේක සාමාන්‍ය මිල අධික. දැන් වාදන කේෂ බෝතලෙක් ගාන කීයද කියලා නේද? ඒ වගේම රුපියල් 100 ගහලා අම්බලන්ගොඩට යන්න බෑ එතකොට. හරිද? එතකොට ඔයගලන්ට වැඩි වියදමක් යනවා. හරිද? සාමාන්‍ය රුපියල් 1000ක් විතර යනවා. හරිද? ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා. හරි. අපි බලමු ජෛව ඩීසල් නිෂ්පාදනයේදී අපි කතා කරන හර්බර්ට් වාදය ගැන. පුනර්ජනන නොවන සම්පතක් වූ පෙට්‍රෝලියම් ඉන්ධන මිනිසා පරිභෝජනය කරන රටාව මත ඉන්ධන නිෂ්පාදනය උපරිමයක් කරා පැමිණෙන අතර පසුව නිෂ්පාදිත ක්‍රමෙන් අඩුවන බව හර්බර්ට් වාදයෙන් පැහැදිලි කරලා දෙනවා. හරිද? මේ පෙට්‍රෝලියම් තෙල් තියෙන්නේ මේ පෙට්‍රෝලියම් තෙල් සාමාන්‍ය නිෂ්පාදනය ඉස්සර නම් එහෙන පොඩ් සාමාන්‍ය වැඩි නිෂ්පාදනය කරේ නැහැ. එන්න නිෂ්පාදනය වැඩි වුණා පෙට්‍රෝලියම් තෙල්. මොකද ඒකට හේතුව තමයි ලෝකයේ මිනිස්සු වාහන පාවිච්චි කරන ගත ගමනාගමනයේ ප්‍රවාහනය හේතු නිසා තමයි මේක උනේ. ඊට පස්සේ එන්න වැඩි වෙලා උපරිමයකට එනවා. දැන් මේ උපරිම මට්ටම කාලේ තියෙන්නේ. හරිද? ඒත් එක්කම එන්න උපරිම මට්ටමට ගියාට පස්සේ හැබැයි මේ පුනර්ජනනීය නොවන සම්පතක් නිසා පෙට්‍රෝලියම් තෙල් එන්න අවම වෙනවා, අඩු වෙනවා. එතකොට එන්න මෙන්න මේ මවුස් පොයින්ට් එකේ විදියට හිමීට නිෂ්පාදනය අඩු කරන්න සිද්ධ වෙනවා. මේ විදියට වෙලා නිෂ්පාදනයක් නැතිම කාලයක් වෙනවා. අපි කියන මේකට හර්බර්ට් වාදය කියලා. හර්බර්ට් වාදයෙන් කියන්නේ මොකද්ද? පුනර්ජනනීය නොවන සම්පතක් වන පෙට්‍රෝලියම් තෙල් වල නිෂ්පාදනය ක්‍රමක්‍රමයෙන් අඩු වෙන ආකාරය තමයි ප්‍රස්ථාරයක් ඇසුරෙන් හර්බර්ට් වාදයේ පැහැදිලි කරලා තියෙන්නේ. හරිද? ජෛව ඩීසල් නිෂ්පාදනය අපි බලමු කොහොමද වෙන්නේ කියලා. සාමාන්‍ය ජෛව ඩීසල් නිෂ්පාදනය අපි පාවිච්චි කරන්නේ ට්‍රයිග්ලිසරයිඩ් සහ මෙතනෝල්. හරිද? ට්‍රයිග්ලිසරයිඩ් සහ මෙතනෝල් තමයි අපි ජෛව ඩීසල් නිෂ්පාදනයට ප්‍රධාන වශයෙන් භාවිතා කරන අමුද්‍රව්‍ය. හරිද? දැන් ට්‍රයිග්ලිසරයිඩ් ගන්න අපි ඔය ශාක තෙල් වල තියෙන ට්‍රයිග්ලිසරයිඩ්. හරිද? ඊට පස්සේ මෙතනෝල් දැන් මෙහෙම. දැන් මෙතනෝල් කියන්නේත් සාමාන්‍ය මෙතනෝල් කියන්නේත් ඇත්තරම මේ ස්වභාවික නිපදවන දෙයක් නෙවෙයි. හරිද? හැබැයි මෙතනෝල් ස්වභාවික නිපදවන්න පුළුවන් අපිට. ක්‍රමයක් තමයි ඔය ශුද්‍රජීවීන්ගේ පැසීම පාවිච්චි කළ මෙතනෝල් අපිට නිෂ්පාදනය කරගන්න පුළුවන්. හරිද? එතකොට මේ ශාක තෙල් ස්වභාවිකයි කොහොමත් මෙතනෝල් ස්වභාවික ක්‍රම මගින් කලින් කිව්වා වගේ ශුද්‍රජීවීන් මගින් නිපදවුවොත් 100% ජෛව ඩීසල් ස්වභාවිකයි. හැබැයි මෙතනෝල් ඔයා මේ ස්වභාවික නොවන ක්‍රමයක් මගින් ලබාගත යුතු ඒක ස්වභාවික නැහැ. හරි. එතකොට අපි බලමු කොහොමද මේක වෙන්නේ කියලා. ප්‍රධාන වශයෙන් ට්‍රයිග්ලිසරයිඩ් සහ මෙතනෝල් ප්‍රතික්‍රියා කුටීරයට දාලා ප්‍රතික්‍රියා කරනවා. අපි කියනවා මේකට ට්‍රාන්සිස්ටරීකරණ ප්‍රතික්‍රියාවක් කියලා. අපි මේකට කියන ට්‍රාන්සිස්ටරීකරණ ප්‍රතික්‍රියාවක් කියලා. ඇයි මේක ට්‍රාන්සිස්ටරීකරණ ප්‍රතික්‍රියාවක් කියලා කියන්නේ? ප්‍රධාන හේතුවක් විදියට අපි මේක ට්‍රාන්සිස්ටරීකරණ ප්‍රතික්‍රියාවක් කියලා කියන්නේ එක එස්ටර් සංයෝගයකින් තවත් එස්ටර් සංයෝග කිහිපයක් සාදන නිසා අපි කියනවා මේකට ට්‍රාන්සිස්ටරීකරණ ප්‍රතික්‍රියාවක් කියලා. මොකද්ද? එක එස්ටර් සංයෝගයකින් තවත් එස්ටර් සංයෝග කිහිපයක් සාදන නිසා අපි කියනවා මේකට ට්‍රාන්සිස්ටරීකරණය කියලා. හරිද? සමන් නිෂ්පාදනයේදී කිව්වේ මොකද්ද? සැපොනීකරණය. මේකට කියන ට්‍රාන්සිස්ටරීකරණය. හරිද? ඔඩ ෆෝමියුලා එකක් පේන ට්‍රයිග්ලිසරයිඩ් දාන මෙතනෝල් අපිට හැදෙනවා උත්පේරක විදිහට දාන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. හරිද? පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් දාන්නත් පුළුවන්, කිසි අවුලක් නැහැ. හැදෙනවා ග්ලිසරෝලුයි සබා. ඔය සබන් නෙවෙයි ජෛව ඩීසල්. හරිද? හරි. අපි ඊළඟ එකට යමු. ජෛව ඩීසල් නිෂ්පාදනය ගැන තියෙනවා කොහොමද වෙන්නේ කියලා වැඩේ. ග්ලිසරෝල් සහ මෙතනෝල් එස්ටර් එකිනෙක මිශ්‍ර නොවන නිසා සාමාන්‍යයෙන් ග්ලිසරෝල් සහ මෙතිල් එස්ටර් කියන්නේ ජෛව ඩීසල් වලට තියෙන තවක් නමක්. හරිද? ග්ලිසරෝල් කියන්නේ අතුරුඵලය, ප්‍රධාන වශයෙන් මෙතිල් එස්ටර් තමයි හැදෙන්නේ. මෙතිල් එස්ටර් කියන්නේ ජෛව ඩීසල් වලට. හරිද? ජෛව ඩීසල් එකිනෙක මිශ්‍ර වෙන්නේ නැහැ. මොකද සාමාන්‍යයෙන් කොහොම තෙල් නේක ඒ දෙක මිශ්‍ර වෙන්නේ නැහැ. නිසා වෙන් කරගන්න ගොඩක් ලේසි. හරිද? දැන් අපි අමුද්‍රව්‍ය විදියට දාන ට්‍රයිග්ලිසරයිඩුයි
මෙතනෝලුයි දැම්මට පස්සේ සිද්ධ වෙන ප්‍රතික්‍රියාවක් අපි එකට කියන ට්‍රාන්සිස්ටරීකරණ ප්‍රතික්‍රියාවක් කියලා. ඊට පස්සේ මොකද්ද වෙන්නේ? ඊට පස්සේ මේ දෙක වෙන වෙනම හැදෙනවා. ඒ කියන්නේ ඇතුලේ ප්‍රතික්‍රියා කුටීරය තුල වෙන වෙනම කලාප දෙකකට වෙන් වෙන එකට හේතුව තමයි ග්ලිසරෝල් සහ ජෛව ඩීසල් එකිනෙකට එකතු වෙන්නේ නැහැ. මෙතන ලිස්ටර් කියලා කියන්නේ ජෛව ඩීසල් වලට. ඉතින් මේ දෙක එකට මිශ්‍ර වෙන්නේ නැහැ. ඒ නිසා අපිට අක් ගාලා ඉක්මනට වෙන් කරගන්න පුළුවන්. හරිද? හරි. ඊට පස්සේ අපි බලමු මෙහිදී ප්‍රතික්‍රියාවගේ උත්ප්‍රේරණය කිරීමට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දානවා. හරිද? අපි දන්නවා මොකද්ද උත්ප්‍රේරක වලින් කරන්නේ? උත්ප්‍රේරක වලින් කරන්නේ සක්‍රියන ශක්තිය අඩු කරන එක. හරිද? දැන් මම දැක්ක කෙටි ප්‍රශ්නයක් අහලා තිබ්බා මේ සක්‍රියන ශක්තිය අඩු කර ගැනීමට යොදා ගන්න සක්‍රිය ශක්තිය අඩු කරගත්ත හැක්කේ පහත සඳහායන් ඒ වගේ කොමකින්ද? ඒක තිබ්බා මේ උෂ්ණත්වය මගින් ප්‍රතික්‍රියකවල මේ සාන්ද්‍රණය වෙනස් කිරීම මගින් මේ වගේ කතාන්දර ගොඩක් තිබ්බා. හරිද? මම අර චාලක රසායන පාඩමේ කියා දුන්නා වගේ ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවට තමයි බලපාන්නේ ප්‍රතික්‍රියා සාන්ද්‍රණය. හරිද? උෂ්ණත්වය බලපාන්නේ ඒවට. හරිද? සක්‍රියන ශක්තිය අර මම අවගලන ඇදලා පෙන්නලා තියෙන්නේ මේ එකක්. ඒ කියන්නේ මේ ප්‍රස්ථාරයක් ප්‍රතික්‍රියා මාර්ගයේ එතන සක්‍රියන ශක්තිය වැඩික හෝ අඩු කරන්න භාවිතා කරන්නේ උත්ප්‍රේරක වලට විතරයි සක්‍රියන ශක්තිය වෙනස් කරන්න පුළුවන්. අනිත් කිසි දෙයකට බෑ. ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව වැඩි කරන්න අඩු කරන්න බලපානවා ප්‍රතික්‍රියක වල සාන්ද්‍රණය වගේ දේවල්. හරිද? හරි. අපි බලමු කෙටි ප්‍රශ්නයක් තිබ්බ හින්දා මම විස්තර කරේ එක. හරි. උත්ප්‍රේරක විදිහට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දානවා. හරිද? ඇයි මේ උත්ප්‍රේරක දාන්නේ? උත්ප්‍රේරක දැම්මට පස්සේ අර කියන්නේ සාමාන්‍ය වැඩේ ලේසියෙන් කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි හිතමු සල්ෆියුරික් අම්ලෙත් එක්ක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මම මේ උදාහරණයක් කියන්නේ ප්‍රතික්‍රියා කරනවා. ඒක ප්‍රතික්‍රියාව සඳහා අපිට සෙල්සියස් 500ක ශක්තියක් දෙන්න. ජූල් 500ක ශක්තියක් දෙන්න ඕන. හැබැයි අපිට එහෙම නැහැ. අපිට ජූල් 500ක් දෙන්න විදියක් නැහැ. ඉතින් අපිට උත්ප්‍රේරකයක් දාලා ඒක 300න් කරගන්න පුළුවන්. හරිද? අර නිකන් අර ට්‍රැෆික් රාලහාමි රුපියල් 2000 දඩේ ගහන එක අර ෂේප් එකේ රුපියල් 1000ක් දීලා වැඩේ කරගන්න වැඩක් තමයි උත්ප්‍රේරක වලින් කරන්නේ. හරිද? හරි. නැතහොත් ශාක තෙල් වල නිදහස් කාබෝසිලික් අම්ල වැඩිපුර ඇත්නම් ඒවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ප්‍රතික්‍රියා කර සබන් සෑදී මිශ්‍ර කිරීමේදී පෙන ඇතිවීමෙන් ගැටලු ඇති කෙනේ. දැන් මම ඒක ගැන වැඩි ඉස්සරහට පැහැදිලි කරන්නම් මොකද්ද වෙන්නේ කියලා. හරිද? දැන් මොකක්ද උනේ? දැන් ග්ලිසරෝල් හැදුනා, මෙතිල් එස්ටර් හැදුනා. හරිද? හරි. ඊට පස්සේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වෙනුවට දාන්න පුළුවන් ඒවත් තියෙන මෙතන. අපිට පුළුවන් මැග්නීසියම් ඔක්සයිඩ් දාන්න. සිංක් ඔක්සයිඩ් දාන්නත් පුළුවන්. හරි අපි ඉස්සරහට චුට්ටක් කතා කරමු මේව ගැන. ජෛව ඩීසල් වල ගුණාත්මකභාවය අඩු කරන සාධකයක් වන්නේ මෙතන තියෙනවා. හරි මෙතන මේ ස්ලයිඩ් එක මම පොඩ්ඩක් පෝස් කරන්නම්. හරිද? මම තව ඉස්සරහට කියා දෙන්නම් මේ ස්ලයිඩ් එකේ පොඩ්ඩක් කලින් එකක් තමයි දාලා තියෙන්නේ. හරි අපි බලමු ජෛව ඩීසල් නිෂ්පාදනය කරන ආකාරය. මේක තව විනාඩි 10යි කරන්න පුළුවන් මේ මීටින් එක. මේ මම හිතන්නේ විනාඩි 30 තියෙන නිසා මම ඉක්මනට මේක ඉවර කරන්න ජෛව ඩීසල් අපි කිසි පාරක් පොස් කරමු මේක මේ හරිද? ප්‍රතික්‍රියා කුටීරය තුළ ප්‍රතික්‍රියාව සිදු වෙනකොට ඝනත්වයේ වැඩි ග්ලිසරෝල් පහළ ස්තරයේද ජෛව ඩීසල් ඉහළ ස්තරයේද තියෙනවා. එතකොට මෙම ස්තර කේන්ද්‍ර අපසාරී ක්‍රමය මගින් වෙන් කරගන්න පුළුවන්. අර කලින් කිව්වා වගේ ප්‍රතික්‍රියා කුටීරය තුළ මේ ඝනත්වයේ වැඩි ග්ලිසරෝල් පහළ කොහොමද ග්ලිසරෝල් වල ඝනත්වය වැඩි. හරිද? ජෛව ඩීසල් ඉහළට යනවා. අපිට කේන්ද්‍ර අපසාරණ කියන බ්ලෙන්ඩර් එකකට දාලා කාලකවල වගේ ඉක්මනට මේක වෙන් කරගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ ප්‍රතික්‍රියාවෙන් සැදෙන සබන් ප්‍රතික්‍රියාවට සහභාගී නොවන මෙතනෝල් ප්‍රතික්‍රියා නොකළ තෙල් හා උත්ප්‍රේරක මිශ්‍රිතද මේකට පාවිච්චි කරව අමුද්‍රව්‍ය හැම එකම මේකේ තියෙනවා. උදාහරණයක් විදියට අපි කිව්වොත් මේ මේකට පාවිච්චි කරා අපි මේ උත්ප්‍රේරක දැම්ම ඒවත් මේ හැම එකක්ම මික්ස් එකක් ලැබෙන්නේ. හරිද? කියන අපද්‍රව්‍ය ද්‍රාවණයක් ලැබෙන්නේ. දැන් මේක පිරිපහදු කරගන්නවා. අපි බලමු ජෛව ඩීසල් පිරිපහදු කරන ආකාරය. හරිද? ජෛව ඩීසල් තුල මෙතනෝල් ඉවත් කරන්න එකම දෙයක් කරන්න තියෙන්නේ මෙතනෝල් වල මේ මෙතනෝල් ඉක්මනට වාෂ්ප වෙලා යනවා. අපි ඒක දන්නවා වාෂ්පීකරණය ඉතා ඉහළයි. ඒ නිසා ටක් ගාලා අපි මේක රත් කරනවා. රත් කරගමන් මේකට දාපු මෙතනෝල් ටික වාෂ්ප වෙලා යනවා. නම් අර වාෂ්ප එකතු කරලා අපිට ඒ මෙතනෝල් ටික වෙන් කරගන්නත් පුළුවන් කැමති නම්. හරිද? මම දැන් මේකට දාපු මෙතනෝල් ඉවත් කරගන්න අපි මේක රත් කරනවා. හරිද? ඒ වගේම මෙතනෝල් ඉවත් කිරීමෙන් පසු මෙතන ඉවත් කිරීම තව දුරටත් අපද්‍රව්‍ය විදිහට ග්ලිසරෝල් සහ උත්ප්‍රේරක තියෙනවා. හරිද? ග්ලිසරෝල් පොඩ්ඩක් හරි තියෙනවා. දැන් කේන්ද්‍ර අපසරණයෙන් අපි ග්ලිසරෝල් ඉවත් කරානේ. ඉතින් ඒ වුණාට ග්ලිසරෝල් චුට්ටක් හරි තියෙනවා. උත්ප්‍රේරකත් ටිකක් හරි තියෙනවා. හරිද? අපි මේකට කරන්නේ ජෛව ඩීසල් බුබුලනය කරනවා. හරි? ජෛව ඩීසල් තුලින් ජලය බුබුලනය කරනවා. එතකොට මේක හේදිලා යනවා. හරිද? ජෛව ඩීසල් තුලින් ජලය බුබුලනය කරනවා. හරිද? ඒ කියන්නේ මොකද්ද? ජෛව ඩීසල් තියෙන එකෙන් ජලය බුබුලනය කරනවා. ඒ කියන්නේ ජල මොකක් හරි ඒ ප්‍රතික්‍රියා කුටීරය හැර මොකට හරි ජල බටයක් දාලා ජල බින්දු
යට ඉඳන් උඩට එන්න වගේ හදන එක තමයි ජල බූබලනය කියලා කියන්නේ. හරිද? ඊට පස්සේ අවසානයේ ජෛව ඩීසල් වියලා එහි ඇති ජලය ඉවත් කර පෙරීම මගින් ඝන අංශු ඇතනම් ඒවා ඉවත් කරයි. හරිද? අවසානයේ ජෛව ඩීසල් වියලා ජෛව ඩීසල් වියලා ගන්නවා. ඊට පස්සේ ජලය ඉවත් කර දැන් වියලා ගත්ත පස්සේ ජලය ඉවත් වෙනවා. ඊට පස්සේ ඝන අංශු ඇතනම් ඒවත් ඉවත් කරලා දානවා. පිරිපහදු නොකළ ග්ලිසරින් පිරිපහදු කර අර පිරිපහදු නොකළ අප ග්ලිසරින් ඉවත් කරගත්තනේ. එහි වූ මෙතනෝල් නැවත ජෛව ඩීසල් නිපදවීමට භාවිතා කරන්නත් කැමති නම් පුළුවන්. ජෛව ඩීසල් වර්තමානයේ විවිධ ආකාර වලින් හඳුන්වනවා. අපි කියන B100 B100 කියන්නේ පෙට්‍රෝලියම් ඩීසල් මිශ්‍ර නොකළ 100% පිරිසිදු ජෛව ඩීසල්. B20 කියන්නේ ජෛව ඩීසල් 120යි පෙට්‍රෝලියම් තෙල් 80යි. සාමාන්‍ය පෙට්‍රෝලියම් තෙල් එක්ක මික්ස් කරලා තමයි ජෛව ඩීසල් පාවිච්චි කරන්නේ. හරිද? හරි. ජෛව ඩීසල් නිෂ්පාදනය පිළිබඳව පොඩි ගැටලු ටිකක් තියෙනවා. උදාහරණයක් විදියට උත්ප්‍රේරක විදියට අපි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් පාවිච්චි කරන්න ඕනේ නේද? සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් පාවිච්චි කරාට ඔය දැන් අපි ට්‍රයිග්ලිසරයිඩ්නේ පාවිච්චි කරන අමුද්‍රව්‍ය විදියට නේද? උත්ප්‍රේරක විදියට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් පාවිච්චි කරනවා. දැන් ශාක තෙල් පාවිච්චි කරනවා කියන්නේ කලින් අපි කතා කරා මේ සබන් නිෂ්පාදනයේදී අපි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් තමයි දාන්නේ ශාක තෙල් වලට. දැන් මෙතනත් ශාක තෙල් පාවිච්චි වෙනවා. උත්ප්‍රේරක විදියට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දානවා. එතකොට සමහර වෙලාවට මේ ප්‍රතික්‍රියාව දැන් හදන්න ගියේ ජෛව ඩීසල් හැදුනේ සබන් වෙන්න පුළුවන්. අර එහෙම දේවල් වෙනවනේ හදන්න ගියපු කෙනෙක් වෙන්නේ හැදෙන්නේ. ඉතින් ඒ වගේ හදන්න ගිය ජෛව ඩීසල් හැදුනේ සබන් වගේ දෙයක් වෙන්න පුළුවන්. ඒ නිසා සාමාන්‍යයෙන් අපි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වෙනුවට මැග්නීසියම් ඔක්සයිඩ්, සින්ක් ඔක්සයිඩ් වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන් නම් හොඳයි. නැත්නම් සබන් හැදෙනවා. ඒ වගේම නිදහස් මේ දම්ල තියෙන්න බෑ මේකේ. නිදහස් මේ දම්ල තිබ්බොත් තමයි වැඩේ අවුල් යන්නේ. හරිද? ඉතින් අපි පාවිච්චි කරන ශාක තෙල නිදහස් මේ දම්ල තිබ්බොත් තමයි මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක එකතු වෙලා මේ සබන් හැදෙන්නේ. ඒ නිසා නිදහස් මේ දම්ල ප්‍රමාණය ගොඩක් අඩු වෙන්න ඕන. හරිද? ජෛව ඩීසල් වල ගුණාත්මක භාවය අඩු කරන සාධකයක් වන්නේ නිදහස් කාබෝසිලික් අම්ල ප්‍රමාණය ඉහළ වීම. ඒ නිදහස් මේ දම්ල වැඩි වුණාට පස්සේ එම ශාක තෙල් වල ඇති කාබෝසිලික් අම්ල ප්‍රමාණය මැනීමට ඇසිඩ් අංකය පාවිච්චි කරනවා. දැන් සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන මේ ශාක තෙල් වල මේ නිදහස් මේ දම්ල තියෙන්න බෑනේ. ඉතින් පොඩ්ඩක් තියෙන කොහොම කරත් අපිට ඒක මැනලා තමයි අපි ප්‍රතික්‍රියාවට දාන්නේ. ඉතින් මයින අංකය තමයි ඇසිඩ් අංකය. හරිද? මෙන්න ඇසිඩ් අංකය ජෛව තෙල් ග්‍රෑම් 1ක ජෛව තෙල් ග්‍රෑම් 1ක ඇති නිදහස් මේ දම්ල සම්පූර්ණයෙන්ම උදාසීන කිරීමට පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් මිලිග්‍රෑම් ගණනෙහි ඇසිඩ් අංකය ලෙස හඳුන්වනවා. ජෛව තෙල් ග්‍රෑම් 1ක ඇති නිදහස් මේ දම්ල සම්පූර්ණයෙන්ම උදාසීන කිරීමට පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් මිලිග්‍රෑම් ගණන එහි ඇසිඩ් අංකය ලෙස හඳුන්වනවා. උදාහරණයක් විදියට ජෛව තෙල් වල ග්‍රෑම් 1ක් ජෛව තෙල් ගත්තට පස්සේ ඒකේ තියෙන සියලුම නිදහස් මේ දම්ල උදාසීන කිරීමට අවශ්‍ය පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් ප්‍රමාණයට අපි කියනවා ඇසිඩ් අංකය කියලා. හරිද? දැන් ඔය තිබ්බ මේ එකක්. ඒ කියන්නේ මේ අපි කියන පරිමා 20 කියලා නේද? මම ඒක දුන්නා චාලක රසායන පාඩමේ. පරිමා 20ත් පොඩ්ඩක් බලා ගන්න සමහරවිට අහන්න පුළුවන්. පරිමා 20 යනු කුමක්ද කියලා කෙටි ප්‍රශ්නයක්. ඒකෙදි දෙන්න පුළුවන් එක ඒවා. ඒ විදිහ තමයි මේ. ඉතින් පොස්පේට් පොහොර නිෂ්පාදනය දිනවා. හරි මෙතනදී මේ මං හිතන්නේ අපිට තියෙන වෙලාවත් එක්ක පොස්පේට් පොහොර නිෂ්පාදනය මම කතා කරන්න ඕනද කියන ප්‍රශ්නයක් තියෙනවා. පොස්පේට් පොහොර නිෂ්පාදනය හදලා තියෙන ස්ලයිඩ් එක විනාඩි 10 තියෙන අපිට විනාඩි 4ක් තියෙනවා. හරිද? අපිට විනාඩි 4ක් තියෙනවා. හරි කමන්නේ පොස්පේට් පොහොර නිෂ්පාදනයත් කරමු අපි. මං හිතන්නේ කඩදාසි නිෂ්පාදනය කරන්න වෙලා මදි වෙන එහෙම නෝති. කමන්නේ පොස්පේට් පොහොර නිෂ්පාදනය කරමු. ශාක වර්ධනයට අපි දන්න පොස්පරස් ශාක වර්ධනයට අපි අනිවාර්යෙන් දන්න පොස්පරස් ඕන ශාක වර්ධනයට. ඉතින් මේකට ප්‍රභවයක් ලෙස අපි පොස්පේට් පොහොර අපි ශාක වලට දෙන්න ඕන. හරිද? පොස්පේට් පොහොර නිපදවීමට ඇපටයිට් khනිජය යොදා ගන්න. පොස්පේට් පොහොර නිපදවන්න ඇපටයිට් කියන khනිජය තමයි පාවිච්චි කරන්නේ අපි. ඇපටයිට් වර්ග තුනක් තියෙනවා. ෆ්ලෝරෝ ඇපටයිට්, ක්ලෝරෝ ඇපටයිට් සහ හයිඩ්‍රොක්සි ඇපටයිට්. ක්ලෝරෝ හයිඩ්‍රොක්සි මොනවද? ක්ලෝරෝ හයිඩ්‍රොක්සි. ක්ලෝරෝ හයිඩ්‍රොක්සි. එක සැරේට මතක තියාගන්න. ක්ලෝරෝ හයිඩ්‍රොක්සි. හරිද? මේ නම් තුන ලස්සනයි නිසා ඉක්මනට මතක තියාගන්න පුළුවන්. ක්ලෝරෝ හයිඩ්‍රොක්සි. හරිද? ක්ලෝරෝ ඇපටයිට්, හයිඩ්‍රොක්සි ඇපටයිට්. හරිද? ওই තුන තමයි තියෙන්නේ. හරි ඊට පස්සේ පොස්පේට් පොහොර නිෂ්පාදනය ගැන බලමු අපි කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඇපටයිට් ජලයේ අද්‍රාව්‍ය බැවින්නේ. ඒකට සාමාන්‍ය ඇපටයිට් කියන khනිජය ජලයේ දිය වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා දැන් හිතන්න ඕකෙන් හදලා අපි පොහොර දැම්ම කියලා. ඉතින් එතකොට වැස්සට පස්සේ ශාක වලට උරා ගන්න නැහැ නේද? ඉතින් ඒ නිසා කෙටි කාලින භෝග වලට සුදුසු වෙන්නේ නැහැ මේක. හිතන්න දැන් අර කොරෝනා කාලේ ඔයගොල්ලෝ හැදුවනේ වම්බොටු හැදුවා. එක එක දේවල් හැදුවනේ.
එතකොට වම්බොටු පැලේ වම්බොටු වලට මේ කෙටි කාලින් දීර්ඝ කාලෙන් කෙටි කාලීන භෝගයන්. එතකොට ඇපටයිට් දාලා හැදුර වැඩක් තියෙනවද? වැඩක් වෙන්නේ නැහැ. හරිද? ફોස්ෆරස් ලැබෙන්නේ නැහැ. ජලයේ ද්‍රව්‍ය නැහැනේ. හරි. ඉතින් මේ කෙටි කාලීන භෝග වලට පොහොර හදාගන්න එපා එහෙනම් නේද? කෙටි කාලීන භෝග වලට පොහොර හදාගන්න පුළුවන්. ඕන. ඉතින් කෙටි කාලීන භෝග වලට පොහොර හදාගන්න අපි පොඩි ක්‍රමයක් පාවිච්චි කරනවා. අපි ඒක නිස්සාරට කතා කරමු. එප්පාවල ඇපටයිට් නිදියක් තියෙනවා. එහි සංයෝජිත ෆොස්ෆරස් ප්‍රමාණය 134 140. දැන් එප්පාවල තියෙන ඇපටයිට් නිදිය 100ට ගණන් ඕනේ නැහැ. හරිද? මම නිකන් කිව්වේ. සාමාන්‍ය එප්පාවල තමයි ඇපටයිට් නිදියක් තියෙන්නේ. ඒක නම් අහන්න ගන්න කලින් මම හිතන්නේ අහලා තියෙනවා. විනාඩි 2යි තව තියෙන්නේ අපිට. ට්‍රීට්මන්ට් එක ඉවර කරමු. ෆොස්ෆේට් පොහොර නිෂ්පාදනය. ජල ද්‍රාව්‍ය ෆොස්ෆේට් ප්‍රමාණය වැඩි පොහොර නිපදවීම. දැන් ජල ද්‍රාව්‍ය නැහැ කිව්වනේ. බලමු කොහොමද ජල ද්‍රාව්‍ය හදාගන්නේ කියලා. එතකොට කෙටි කාලින භෝග වලටත් ඒක යෝග්‍ය වෙනවා. හරි. පළමුව ඇපටයිට් කණජය අවශ්‍ය ප්‍රමාණයට කුඩු කරගන්න ඕන. හරිද? කුඩු කරගන්න. මේව නෝට් එකේ තියෙන මන් දීපු. හරිද? ඉන්පසු මෙම ඇපටයිට් රසායනික පරිවර්තනය සඳහා පහත සඳහන් ක්‍රම භාවිත කුඩු කරා ඊට පස්සේ මොකද කරන්නේ? H2SO4 සල්ෆියුරික් හෝ HCl හෝ නයිට්‍රික් අම්ලයේ සමග ප්‍රතික්‍රියා කරවීම. මේව දාලා ප්‍රතික්‍රියා කරනවා. හරිද? ඒවත් එක්ක ප්‍රතික්‍රියා වෙනවා මේක. සෝඩියම් කාබනේට් සමග ප්‍රතික්‍රියා කරවීම. හරිද? සර්පන්ටයින් කණජය සමග ප්‍රතික්‍රියා කිරීම. මේ උකුවෙල ප්‍රදේශයේ ලබා ගැනීම. සාමාන්‍ය සර්පන්ටයින් අන්න එක අහන්න පුළුවන්. සර්පන්ටයින් කියන එක ගන්න උකුවෙල. සර්පන්ටයින් නම් උකුවෙල. හරිද? ඒක මතක හිටිය කියලා මම හිතනවා. සර්පන්ටයින් නම් උකුවෙල. හරිනේ? පීට් වල ඇති කාබනික අම්ල සමග ප්‍රතික්‍රියා කිරීම සැලසීම. මෙන්න මේ හතරෙන් ඕන එකක් කරලා අපිට පුළුවන් ජලයේ දියවන ඇපටයිට් හදාගන්න. හරිද? එතකොට කෙටි කාලින බ්‍රෝග වලට එක හොඳයි. මතක තියාගන්න H2SO4 HCl නයිට්‍රික් අම්ලය සෝඩියම් කාබනේට් දාන්නත් පුළුවන් සර්පන්ටයින් දාන්නත් පුළුවන්. සර්පන්ටයින් තියෙන උකුවෙල සර්පන්ටයින් තියෙන්නේ. පීට් වල තියෙන්නේ පීට් මුතුරාම් වලින් ගන්න. පීට් මුතුරාම් වලින් තමයි ගන්නෙ. පීට් වල කියන්නේ පීට් කියන්නේ ඒ ලබා ගන්න කාබනික සංයෝගය නම පීට් වල පීට් වල ඇති කාබනික අම්ල සමග ප්‍රතික්‍රියා එතන මේ පීට් වලින් තමයි මේ කෙමිකල් එක ගන්න. හරිද? පීට් මුතුරා වලින් තමයි ඒක ලබා ගන්න. ඒකත් එක කරලා අපිට ඒක ඇත්තට ලොකුවට අවශ්‍ය නැහැ. හරිද? සර්පන්ටයින් එක මතක තියාගන්න. සෝඩියම් කාබනේට් මතක තියාගන්න. H2SO4 HCl සහ නයිට්‍රික් අම්ලෙත් මතක තියාගන්න. හරිද? අපිට බලන්න නෝට් එක. ෆොස්ෆේට් පොහොර නිෂ්පාදනය කරන ආකාරය බලමු අපි. මේදී දේශීය එප්පා වලින් ඇපටයිට් සහ උකු වලින් සර්පන්ටයින් ලබා ගන්න. මම කිව්වේ එප්පා වලින් ඇපටයිටුයි උකු වලින් සර්පන්ටයින් ලබාගෙන මොකද්ද කරන්නේ? අනිකුත් රසායනික ද්‍රව්‍ය දේශීය නිෂ්පාදනය නොවීම නිසා අපනයන කිරීමට සිදුවේ. දැන් සාමාන්‍යයෙන් උකු වලින් ගන්න පුළුවන් සර්පන්ටයින් ඇපටයිට් උත් ගන්න පුළුවන් එප්පා වලින්. ඊට පස්සේ මොකද කරන්නේ? H2SO4 ගන්න පුළුවන්ද අපිට? ඒක ගන්න බෑ. ඒක විදේශ වලින් අපිට ආනයනය කරන්න සිද්ධ වෙනවා. H2SO4 HCl අම්ලය යොදාගෙන ජල අද්‍රාව්‍ය කැල්සියම් ෆොස්ෆේට් ජල ද්‍රාව්‍යනවා. මෙහිදී දේශීය එප්පා වලින් මම කිව්වා සර්පන්ටයින් ගන්න උකු වලින් කියලා. හරි. ඊට පස්සේ H2SO4 ගෙන්නන්න ඕන. හරිද? ගෙන්නලා අපි මේ ප්‍රතික්‍රියාව සිද්ධ කරනවා. H2SO4 අම්ලය සහ HCl අම්ලය යොදාගෙන ජල අද්‍රාව්‍ය කැල්සියම් ෆොස්ෆේට් ජල ද්‍රාව්‍ය කැල්සියම් හයිඩ්‍රොජන් ෆොස්ෆේට් බවට පත් කිරීම පූර්ණ පාලනය නම් වේ. මෙසේ ලබා ගන්නා ෆොස්ෆේට් පොහොර සුපර් ෆොස්ෆේට් පොහොර නමින් හඳුන්වන්නේ. කියන්නේ H2SO4 එක කවලම් කරලා මේ හදන ෆොස්ෆේට් පොහොර වලට අපි කියන සුපර් ෆොස්ෆේට් පොහොර කියලා. මෙම සුපර් ෆොස්ෆේට් හි කැල්සියම් අයන නිසා ඇතිවන ජලාකර්ෂණ බව අඩු කිරීමට ඇමෝනියම් ලවණ පොඩ්ඩක් එකතු කරන්න ඕන. හරිද? මෙම සුපර් ෆොස්ෆේට් පොහොරවල කැල්සියම් අයන නිසා ජලකර්ෂක බවක් ඇති වෙනවා. ජලයට ආකර්ෂණය වෙන බවක් වගේ එකක් ඇති වෙන එක වැඩි වුණාට පස්සේ අපි අඩු කරන්න ඇමෝනියම් ලවණ වගේ දේවල් එකතු කරනවා. හරිද? නයිට්‍රජන් චක්‍රෙත් ඕක ගැන පොඩක් කතා කරන්න තියෙනවා. හරිය බලමු ඊළඟට ගිහිල්ලා ෆොස්ෆේට් පොහොර නිෂ්පාදනය නයිට්‍රික් අම්ලය යොදාගෙන අපි හදන ඒවාට කියන නයිට්‍රා ෆොස්ෆේට් කියලා. සල්ෆියුරික් අම්ලය එකතු කරලා හදන ඒවාට කියන්නේ මොකද්ද? සුපර් ෆොස්ෆේට් පොහොර. නයිට්‍රික් අම්ලය එකතු කරලා හදන ඒවාට කියන අපි නයිට්‍රෝ ෆොස්ෆේට් පොහොර කියලා. මෙහිදී පූර්ණ අල්පාම්ලන අවශ්‍ය අම්ල ප්‍රමාණයට වඩා අඩු අම්ල ප්‍රමාණයක් යොදා ගනිමින් ෆොස්ෆේට් පොහොර නිපදවීම පාර්ශ්වික අල්පාම්ලනය ලෙස හඳුන්වනවා. තවද සෝඩියම් කාබනේට් සිලිකා වැනි සමග මිශ්‍ර කර සෙල්සියස් 900 උෂ්ණත්වයේ ප්‍රතික්‍රියා කරවීමෙන් ජල ද්‍රාව්‍ය ෆොස්ෆේට් පොහොර නිෂ්පාදනය කරන්න පුළුවන්. ගොඩක් සංකීර්ණ කතාවක්. හරිද? හරි. අපි ඊළඟට යමු. කඩදාසි නිෂ්පාදනය ගැන තියෙන මේක ගොඩක් සංකීර්ණ වැඩේ. හරිද? මට කෝල් එකක් එනවා. හරි. කඩදාසි නිෂ්පාදනය පොඩක් සංකීර්ණයි. හරිද? මොකද මේක වචන පොඩක් අවුල් වගේ. හරිද? කඩදාසි නිෂ්පාදනයේ පියවර කීපයක් තියෙනවා. පල්පේ සෑදීම, ෂීට් එක සෑදීම, තෙත් කරවීම සහ වියලීම, අවසානයේ ආලේපනය.
හරි ආලේපන කියන්නේ මොකද වර්ණ වගේ දේවල් ආලේපන කරන්න. හරි අපි මුලින්ම බලමු කඩදාසි නිෂ්පාදනය යටතේ පල්පය සෑදීමේ ක්‍රම ටික මොනවද කියලා. පල්පය සෑදීමට ලීකුඩු පිදුරු පයින් ගස් වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන් අපිට. පල්පය සෑදීමේ අරමුණ තමයි ශාක කොටස්හි ලිග්නින් ඉවත් කර සෙලියුලෝස් තන්තු වෙන් කිරීම. පල්පය අපි හදන්නේ සාමාන්‍ය පල්පය අපි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. පල්පය කියන එක අපි හදන්නේ ශාක කොටස් වල ලිග්නින් කියන ඕදන ලිග්නින් කියලා සංඝටකයක් තියෙන එක ඉවත් කරලා සෙලියුලෝස් තන්තු වෙන් කරගෙන ඉඳලා දන්නවා ඔය කඩදාසි වල වැඩිපුරම තියෙන සෙලියුලෝස් තන්තු නේද? සෙලියුලෝස් තන්තු ජීර්ණය කරන්න පුළුවන් ද මිනිස්සෙක්ට? ජීර්ණය කරන්න බෑ. ඒක ජීර්ණය කරන්න පුළුවන් අර වමාරා කන සතුන්ට ගොඩක් වෙලාවට. ඔයි ආපොඩගෙන මම පන්ති ඉන්නේ. කවුද පන්ති ඉන්න එක්කෙනා? හරි. පල්පේ සෑදීම අපි කතා කරා. ප්‍රධාන වශයෙන් පිරවුම් ලෙස කැල්සියම් කාබනේට්, මැටි, ටයිටේනියම් ඩයොක්සයිඩ් වගේ තමයි පාවිච්චි කරන්නේ. ටයිටේනියම් ඩයොක්සයිඩ් කියවට පස්සේ මට මතක් වෙන්නේ කවුද? අන්න තින්ත නිෂ්පාදනයේ සුදු වර්ණය ලබා දෙන්නේ කවුද? ටයිටේනියම් ඩයොක්සයිඩ්. බැඳුම් කාරක ලෙස පාවිච්චි කරන බහුආවයක ද්‍රාවණ හෝ ස්ටෝච් කියන ද්‍රව්‍ය මේක ඔයාගේ ටියුට් එකේ පිටිපස්සේ තියෙනවා. හරිද? මේක පොඩි බර වචන කියන්නේ බර පොඩ වචන වල බර ප්‍රමාණය වැඩි. ඒ නිසා පොඩ්ඩක් අර මේක මතක තියෙන ප්‍රමාණය අඩුයි. හරිද? කියන්නේ මේකේ නෝට්ස් හැම එකම මෙහෙම තමයි මේ පොඩ්ඩක් හරි අමුතු වචන ටිකක් තියෙනවා. හරි. පල්පේ සාධන ක්‍රම දෙකක් තියෙනවා. යාන්ත්‍රික ක්‍රමය, රසායනික ක්‍රමය. හරිද? යාන්ත්‍රික ක්‍රමයට පල්පය හදනකොට සාමාන්‍යයෙන් අපිට 90ක් වගේ තමයි පල්පය ලබා ගන්න පුළුවන්. මෙහි යම් දුරකට සෙලියුලෝස් තන්තු සමග බැඳුණු ලිග්නින් ද්‍රව්‍ය තියෙනවා. යාන්ත්‍රික ක්‍රමයෙන් කරද්දී පොඩ්ඩක් අර මේ පල්පයේ අර ලිග්නින් ප්‍රමාණය වැඩිද? යාන්ත්‍රිකව කරද්දී එහෙම තමයි. හරිද? රසායනික කරත් තමයි අපිට හොඳටම ලබා ගන්න පුළුවන්. මෙහිදී බැඳී ඇති ලිග්නින් ද්‍රව්‍ය විනාශ නොවන පරිදි වර්ණය සඳහා වූ අපද්‍රව්‍ය විරංජනය කරයි. හරිද? සාමාන්‍යයෙන් මේක අර කලර් එක ගන්න මේ එක පාටවල් විරංජනය කරනවා කියන තමයි මෙතන කියන්නේ. විරංජක කාරක විදිහට සෝඩියම් බයිසල්ෆයිඩ්, කැල්සියම්, සෝඩියම් වගේ දේවල් පාවිච්චි කරනවා. විරංජනයේදී ලිග්නින් ද්‍රව්‍ය ඉවත් කරනවා. හරිද? ඒ වගේ දේවල් ටිකක් තියෙනවා මේ කටපාඩම් කරගන්න තියෙන්නේ. හරිද? මේක අර තර්කයෙන් පාඩම් කරගන්න බෑ ලස්සනට කියා දෙන්නත් බෑ. හරිද? අමුතු වචන සෙට් එකක් තියෙනවා. හරිද? ඒ නිසා මේ වචන ඔයාගේ ටියුට් එක බලාගෙන පාඩම් කරගෙන මම නිකන් දැන් කියන්න. රසායනික ක්‍රමයේදී 50%යි පල්පේ ලබා ගන්න පුළුවන්. ඒකට හේතුව තමයි ලිග්නින් ඉවත් වෙන ඉක්මනට. මූලික අරමුණ තමයි ශාක කොටස්හි ලිග්නින් ද්‍රව්‍ය සෙලියුලෝස් තන්තු වලින් වෙන් කර ගැනීම. ද්‍රාව කොටස්හි රෙසින ද්‍රව්‍ය වැඩි විටදී පහත ක්‍රම භාවිතා කරනවා. දැන් ද්‍රාව කොටස්හි රෙසින ද්‍රව්‍ය වැඩි වුණාට පස්සේ ශාරීරික ක්‍රියාව සහ සල්ෆයිඩ් ක්‍රියාව පාවිච්චි කරනවා. ශාරීරික ක්‍රියාව තමයි මේ තියෙන්නේ. හරිද? ඔයාට පොඩ්ඩක් මේක ලොකු නෝට් එකක් නෑ. මේක චුට්ටක් බලාගෙන යන කෙටි ප්‍රශ්නයක් ආවේ. ඔයාට මන් දීලා තියෙන රසායනික කර්මාන්ත ටියුට් එකේ පිටිපස්සේ තියෙන කාගේ ළඟ හරි ටියුට් එක නැත්නම් මට කියන්න මම PDF එකක් දාන්න. ඒකේ තියෙනවා මේක. හරිද? ඒ නිසා මේක පොඩ්ඩක් බලාගෙන යන්න. මේක කිසිම තර්කයක් නෑ පාඩම් කරන්න. හරිද? මේක මට කියා දෙන්නත් අමාරුයි මේක ලස්සනට. හරිද? ඒ හේතුව තමයි මේක මහා ඇත්තම කියනවා නම් මේකේ වචනවල ප්‍රශ්නයක් තියෙන්නේ. හරි. සල්ෆයිඩ් ක්‍රමය මේ තියෙන ඔයගොල්ලෝ බලාගෙන යන්න එක පොඩ්ඩක් හෙට උදේට බැලුවොත් කමන්නේ. විභාගයට යන්න කලින් චුට්ටක් බලාගෙන යන්න ඇති. හරිද?